මේ කා පෝච් එකට ඉන්ටර්ලොක් අල්ලන්න තමයි මේ බිම සකස් කරගන්නේ. ඉතින් ඔබ දකිනවා මේ ගේට් එකට ඉස්සරහින් තියෙන්නේ ප්‍රධාන පාරක්. ඉතින් මේ පාරට වැඩි මේ බිම පහතයි. ඒ නිසා අපි මේ ගල් කෑලි දාලා මෙතන අවශ්‍ය කරන උස සකස් කරගන්න තමා කටයුතු කරන්නේ. ඉතින් මේ විදිහට සාමාන්‍යයෙන් මේන් ගේට් එක පැත්තට ස්ලෝප් එක හිටින්නේ අපි මුලින්ම මේ විදිහට පස් හෝ ගල් කෑලි ගල් දාලා මේ විදිහට පොළොව උස්ස ගන්න ඕන. ඊට පස්සේ මේක කම්පැක්ට් කරගෙන ඊට පස්සේ තමා ගල් කුඩු දාලා ඒක කම්පැක්ට් කරලා ඉන්ටර්ලොක් යොදන්න අවශ්‍ය කරන්නේ. ඉතින් අපි දැන් ඒ උස සකස් කරගන්න වැඩේ තමයි මේ කරගෙන යන්නේ..